සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම ඉතින් අදත් ගෙනාවා ඔයාලට වැදගත් වන වීඩියෝ එකක් අරගෙන. ඉතින් අද මම මේ ටිකෙන් ඔයත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ WhatsApp අලුත් අප්ඩේට් එකෙන් WhatsApp app එකට අලුතෙන්ම එකතු වුණු settings වර්ග 4ක් සහ ඔයාගේ WhatsApp app එකෙන් කරන්න පුළුවන් පුංචි හොර වැඩ දෙකක් ගැන. ඉතින් අපි වීඩියෝ එකට ගිහලා කතා කරමු මොනවද මේ settings 4 සහ මොකද්ද මේ WhatsApp app එකෙන් කරන්න පුළුවන් හොර වැඩ කියලා. ඉතින් වීඩියෝ එකට යන කලින් මතක් කරන්න ඕන ඔයා තවමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් යට තියෙන subscribe button එක එකපාරක් click කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. එතනම තියෙන bell icon එක all දැම්මොත් ඔයාලට පුළුවන් දන අලුත්ම වීඩියෝ notification එකක් මාර්ගයෙන් ගෙන්වා ගන්න. අපි යමු වීඩියෝ එකට. WhatsApp app එකට අලුතෙන්ම එකතු වුණු පළවෙනි setting එක විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඔයාගේ WhatsApp app එකේ unknown numbers වලින් ඔයාට calls එනවා නෑ කියන්නේ ඔයාගේ contact list එකේ save කරලා නැති ඔයා නොදන්න numbers වලින් call එනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් ඒ කරදරකාරී call silent කරන්න. ඉතින් ඒකට ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ open කරගන්න WhatsApp app එක open කරගෙන යන්න මෙතන 3 dot එක touch කරලා මෙතනින් settings වලට ගියාම privacy කියලා option එකක් බලා ගන්න පුළුවන්. ඔයා යන්න මේ privacy settings වලට මෙතනින් යටටම ගියාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් calls කියලා option එකක් තියෙනවා. ඔයා මේක touch කරගන්න. මේක touch කරගත්තම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා silence unknown calls කියලා option එකක්. ඔයා මෙන්න මේ ඉස්සරහා තියෙන tick එක on කරගන්න. ඉතින් ඒ setting එක on කරගත්තම ඔයගොල්ලන්ට පුළුවන් ඔයාගේ WhatsApp app එකට එන unknown calls සියල්ලම silent කරන්න. දෙවැනි setting එක විදිහට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයා මේ වන විටත් ඔයාගේ WhatsApp app එකේ status දාන්න නැත්තේ photos videos එහෙම නැත්නම් ඔයාගේ මොනවා හරි social media links වගේ දේවල් වගේම ඔයා type කරන මොනවා හරි දෙයක් තමයි ඔයා මේ වන විටත් ඔයාගේ WhatsApp app එකේ status දාන්න නැත්තේ. ඉතින් ඔන්න ඔයගොල්ලන්ට අලුත් feature එකක් WhatsApp හරහා ලබා දීලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් දැන් WhatsApp app එක හරහා ඔයා කැමති voice එකක් උනාට record කරලා status දාන්න. WhatsApp app එක open කරගෙන මේ status කියන category එකට යන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන pencil එක icon එකක් සහ camera එක icon එකක් මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. මෙතන ඔයා pencil එක icon එක මේ විදිහට touch කරගන්න. touch කරගත්තම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා මේ වගේ mic එකක icon එකක්. ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ mic එකේ icon එක එකපාරක් touch කරගෙන ඉඳලා ඔයාට අවශ්‍ය කරන voice එක මෙන්න මෙතනින් මේ විදිහට record කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් තත්පර 30ක වගේ voice එකක් මෙතනින් record කරගන්න පුළුවන්. record කරගෙන මේ විදිහට අතරින්ම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒ record කරපු voice එක මෙතනින් play කරලා අහන්න වගේම ඒ voice එක මෙතනින් delete කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා send කියන button එක. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ට මේ background එකේ color එක මෙන්න මෙතනින් change කරගෙන ඔයාලට කැමති විදියකට ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ send කියන button එක touch කරලා ඒ status එක send කරගන්න. තුන්වෙනි setting එක විදියට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට ඔයා chat list එකට ගියාම ඔයාගේ WhatsApp app එකේ දැනටමත් ඔයා stickers download කරලා ඇති. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදියේ chat එකක් open කරගෙන මම මගේ keyboard එකේ emoji කියන option එක open කරගත්තා. open කරගෙන මම මෙන්න මේ විදිහේ heart එකක් මෙතන type කරගන්නවා. type කරගත්ත ගමන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ stickers කිහිපයක් මෙයා pop up කරලා පෙන්නනවා. ඉතින් මට අවශ්‍ය කරන sticker එක මෙතන තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට ඒ sticker එක ඒ පුද්ගලයාට send කරගන්න. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඔයා emoji එකක් select කරොත් දුක හිතිච්ච මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ වගේ දුක හිතුණු sticker එකක් ඒගොල්ලෝ suggest කරලා පෙන්නනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ feature එකත් ගොඩක් වැදගත් වෙයි. මොකද ඔයාලට ඒ විදිහට emoji එකක් select කරගමන් එයා suggest කළා ඒකට හරියන stickers ඒ විදිහට pop up කරාම ඔයාට ලේසියෙන්ම පුළුවන් ඔයාට අවශ්‍ය කරන පුද්ගලයාට ඒ sticker එක send කරගන්න. හතරවෙනි setting එක විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් chat lock කියන feature එක. WhatsApp app එක open කරගෙන ඔයාට lock කරන්න අවශ්‍ය කරන chat එක මේ විදිහට open කරගන්න. ඒ විදිහට chat එක ඇතුළට ගියාම මෙතන උඩම බලා ගන්න පුළුවන් ඔයා ඒ contact number එක save කරලා තියෙන විදිය. ඔයාට කරන් තියෙන මෙන්න මේ නම උඩ එකපාරක් touch කරගන්න. touch කරගත්තම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒ contact එකේ information ටික මේ විදිහට පෙන්නනවා. ඊට පස්සේ මෙතනින් යටට යන්න. යටට ගියාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන chat lock කියලා option එකක් තියෙනවා. ඔයගොල්ලන්ට කරන් තියෙන්නේ මෙන්න මේ chat lock කියන option එක එකපාරක් touch කරගන්න. මේක touch කරගත්තම මෙන්න මේ වගේ tick එකක් පෙන්නාවි ඔයාට on කරන්න. මෙන්න මේ tick එක මේ විදිහට on කරගන්න. on කරගත්තම මෙන්න මේ වගේ ඔයාගේ phone එකේ fingerprint තියෙනවා නම් මෙන්න මේ විදිහට fingerprint එක දෙන්න කියනවා. ඉතින් මම මේ විදිහට මගේ phone එකට දීලා තියෙන fingerprint එක දෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් view කියලා option එකක් ඔයා මෙන්න මේ view කියන option එක touch කරගන්න. ඒ විදිහට touch කරගෙන ඔයා මේ විදිහට back වෙන්න back වුණාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි දැන් ඔයාගේ chat list එක පෙන්වන්නේ.
පෙන්වන්නේ. ඉතින් ඔයාට ලොක් කරපු chat එක බලන්න ඕන නම් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ chat එක පොඩ්ඩක් පල්ලෙහාට අදින්න. පල්ලෙහාට ඇද්ද ගමන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා lock chats කියලා option එකක්. ඔයා මෙන්න මේක touch කරන්න. මේක touch කරගම ඔයගොල්ලන්ට fingerprint එක නැවතත් ඉල්ලාවි. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ fingerprint එක මේ විදිහට දෙන්න. දුන්න ගමන් මේ විදිහට ඔයා lock කරලා තියෙන chat එක මේ විදිහට unlock වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඊට පස්සේ පුළුවන් normal විදිහට ඒ chat එකත් එක්ක chat කරන්න. ඉතින් නැවත ඔයාට unlock කරන්න ඕන නම් ඒ chat එක අර මම මුලින් කිව්ව විදිහටම chat එක ඇතුළට ගියා. මෙන්න මෙතන chat එකේ නම උඩ එකපාරක් touch කරා. එතන touch කරගෙන මේ විදිහට යටට ගියාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් නැවතත් තියෙනවා මෙතන chat lock කියලා. ඉතින් මේක on කියලා තමයි පෙන්වන්නේ. මේක touch කරලා මෙන්න මෙතන තියෙන tick එක එකපාරක් off කරලා නැවතත් ඔයාගේ fingerprint එක මේ විදිහට දෙන්න. දුන්න ගමන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒ chat එක නැවතත් normal ඔයාගේ තිබුණු තත්ත්වයටපත් වෙනවා සහ lock chat කියන option එක මෙන්න මෙතනින් ඉවත් වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ඔයා කැමති ඕනෑම chat list එකක් lock කරලා තැබුවාම වෙනත් කෙනෙක්ට බෑ ඔයාගේ WhatsApp app එක open කරාට ඔයා lock කරලා තියෙන messages ඒ පුද්ගලයාට view කරන්න. ඉතින් අපි මෙතෙක් කතා කරේ WhatsApp app එකට අලුතෙන් එකතුණු settings ගැන. අපි කතා කරමු WhatsApp app එකෙන් කරන්න පුළුවන් හොර වැඩ දෙක මොකක්ද කියලා. ඉතින් මුල්ම option එක විදිහට ඔයාට මම කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාගේ WhatsApp app එකේ chat list එකේ ඉන්න ඕනෑම පුද්ගලයෙක්ට කොහොමද ඔයාගේ WhatsApp app එකේ last scene වෙනස් වෙන්නේ නැති වෙන්න message එකක් send කරන්න කියලා. මේ සඳහා අපි භාවිතා කරන්නේ Google Assistant කියන පහසුකම. ඉතින් මම මෙතන Google Assistant කියන පහසුකම open කරගන්නේ මෙන්න මෙතන මැද button එක press කරගෙනම ඉඳලා. ඉතින් මේ විදිහට press කරගත්තම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් Google Assistant කියන පහසුකම මේ විදිහට මගේ device එකේ open වෙනවා. ඒ විදිහට open කරගෙන ඔයගොල්ලෝ කියන්න ඕන Google Assistant send to WhatsApp message කියලා. ඒ විදිහට කිව්ව ගමන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ option එකක් open වෙනවා ඔයාගේ Google Assistant හරහා. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ අවශ්‍ය කරන contact number එක මෙතනින් select කරන්න. මෙන්න මේ contact කියන option එක උඩ එකපාරක් touch කරන්න. ඒ විදිහට contact number එක select කරගත්තම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන option එකක් පෙන්නනවා message කියලා. ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මෙතන touch කරලා ඔයාට අවශ්‍ය කරන message එක මුලින්ම මෙතනින් type කරගන්න. මේ විදිහට type කරගත්තම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා send කියලා message එකක්. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට send කරගම මෙතනින් කොළ පාටට send වුණා කියලා message එක පෙන්නනවා සහ මේ chat එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම open කරලා තියෙනවා. ඒ message එක මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ phone එක අතට අරගෙන ඔයාලට පෙන්නන්න. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ device එකේ තියෙන WhatsApp app එකේ මේ වෙලාවේ මේ device එකෙන් බැලුවොත් 1.53 පෙන්නන්නේ. හැබැයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අන්තිමට උපු message එක ඇවිල්ලා තියෙන්නේ 2.10ට. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට message එකක් send කරාට කිසිම මේ last scene එකේ වෙනසක් වෙලා නැහැ. අවසාන option එක විදිහට ඔයත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ read message කියන option එක. ඉතින් මේකෙන් උදාහරණයක් විදිහට වෙන්නේ ඔයාට දැනටමත් ඔයාගේ WhatsApp app එකට messages ගණනාවක් ඇවිල්ලා තියෙන්න පුළුවන්. ඉතින් මේ messages කොහොමද ඔයා WhatsApp app එකට යන්නේ නැතුව open කරලා බලන්නේ මේ messages මොනවද කියලා. ඒ වගේම තමයි ඒ විදිහට ඔයා messages view කරාම ඒ කෙනාට පෙන්නනවා message එක බැලුවා කියලා. හැබැයි ඔයාගේ last scene එකේ කිසිම වෙනසක් වෙන්නේ නැහැ. ඒ වගේම තමයි ඔයා view කරන messages වලින් ඔයා කැමති messages වලට විතරක් ඔයාට පුළුවන් මේ හරහා reply කරන්න. ඉතින් මේ දේ කරන්නත් අපි පාවිච්චි කරන්නේ Google Assistant කියන පහසුකම. ඉතින් මම මේ කරන step ටික ඔයා මේ විදිහටම follow කරන්න. කරලා බලන්න ඔයාටත් මේ වැඩේ සාර්ථක වෙනවද කියලා. ඉතින් මම මුලින්ම මේ විදියට අනිත් device එකට මේ විදිහේ message එකක් send කරනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ message එක මේ device එකේ WhatsApp app එකට එනවා. ඊට පස්සේ මම Google Assistant කියන option එක මෙතනින් open කරගෙන මම කියනවා read my WhatsApp message කියලා. ඊට පස්සේ ඔයා බලන්න මම කරන step ටික මොනවද කියලා. read my WhatsApp message. You've got a new message from my new number on WhatsApp. Hi. Do you want to reply? Yes. Okay, what's the message? Hi. I got it. Hi. Do you want to send it or change it? Send. Okay, it's sent. ඉතින් ඔයගොල්ලන්ට පේන්නේ නැති මම කරපු ස්ටෙප් ටික මොනවද කියලා. ඉතින් ඒ විදිහට Google Assistant on කරගෙන එයාත් එක්ක කතා කරන ගමන් ඔයගොල්ලන්ට පුළුවන් මේ messages view කරලා බලන්න සහ මේ messages වලට reply කරන්න ඕන නම් ඔයාට එයා අහනවා මේ message වලට reply කරන්නද මේ message එකට reply කරන්න එපාද කියලා. ඉතින් ඔයාට yes හෝ no කිව්වොත් ඔයගොල්ලන්ට පුළුවන් yes කිව්වොත් මේ message එකට reply කරන්න, no කිව්වොත් මේ message එකට reply කරන්න නැතුව අනිත් message එක view කරලා බලන්න. ඒ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම මේ
විදියට මේ ෆෝන් එකට මැසේජ් එකක් send කරගත්තා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම යවපු මැසේජස් තුනට මේ විදිහේ රිප්ලයි එකක් හායි කියලා ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තමයි මම ලං කරලා පෙන්නුවොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම කලින් පෙන්නපු ලාස්ට් සීන් එකම තමයි මේ WhatsApp app එකේ බලා ගන්න පුළුවන් වගේම මම යවපු මැසේජ් තුනම මේ විදිහට view කරලා තියෙනවා. මේ මැසේජ් තුනම මම යවල් තියෙන්නේ 2:12 2:14 සහ 2:15 කියන වෙලාවල් වලට. ඉතින් මේ මැසේජස් තුනම මම බලලා තියෙනවා සහ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ලාස්ට් සීන් එකේ වෙනසක් වෙලත් නැහැ. හැබැයි ඒ යවපු මැසේජ් වලට රිප්ලයි එකත් මම මේ විදිහට 2:17 කියන ටයිම් එකට මේ විදිහට send කරලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා WhatsApp app එක පාවිච්චි කරන ඔයගොල්ලන්ට අද මම මේ අරන් ආපු වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ ගැන ඔයාගේ අදහස මොකක්ද කියලා පහත් තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් වීඩියෝ ලයික් කරන්න. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් යට තියෙන subscribe button එක එකපාරක් click කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. එතරම් තියෙන bell icon එක all දැම්මොත් ඔයාලට අප්ලෝඩ් කරන අලුත්ම වීඩියෝ notification එකක් මාර්ගෙන් ගෙන්වා ගන්න. ඉතින් යාළුවනේ මේ වගේම වැදගත් වීඩියෝ එකකින් ඉක්මනින්ම ඔබ හමුවට එන්න ඔබට සුබ දවසක්.